වෙල්කම් බැක් ගයිස් ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් ගෙනාවා. කලින් කතා කරේ අපි ෆොලින ඩොක් එක ගැන. ඒ කියන්නේ අපි අලුතින් ආපු 0 day vulnerability එකක් ගැන තමයි කලින් කතා කරේ. ඉතින් මේකත් මේ අවුරුද්දේ මැයි මාසයේදී රිලීස් වෙච්ච ෆොලින වගේම වෙබ් හැකින් වලට අදාළ vulnerability එකක් තමයි ගෙනාවේ. ඇට්ලසියන් කියන කම්පැනි එකේදී හදලා තියෙන Java වලින් ප්‍රෝග්‍රෑම් කරලා තියෙන Confluence කියන වෙබ් ඇප් එකේ තියෙන vulnerability එකක් ගැන තමයි මේ වීඩියෝ ලෙසන් එකෙන් කතා කරන්න හදන්නේ. ඉතින් දන්නවා ඇති ටිකක් සයිඩ් මම හොයාගෙන ටිකක් අමාරුයි. ඒ හින්දා මම try hack me එකේ මේ room එක use කරනවා. ඔයගලන්ට මේක explain කරලා දෙන්න. ඉතින් මේකේ purpose එක මේ room එක complete කරන එක නෙමෙයි. මට මේ වෙබ් ඇප් එකේ තියෙන vulnerability එක ගන්න ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්නන්න කොහොමද මේක වැඩ කරන්නේ කියන එක ගැන විතරයි. හරිද? අනිත් ඒවා ගැන හිතන්න යන්න එපා. හරි. ඉතින් මට අර සයිට් හොයාගන්න සහ වෙනම වෙබ් එකක නැත්තම් ලැබ් එන්වයරන්මන්ට් එකක් හදාගන්න බැරි හින්දා තමයි මම මේක යූස් කරන්නේ. හරි. අපි යමු වීඩියෝ එකට. ඉතින් මෙතන ඉන්ට්‍රොඩක්ෂන් එකේ ලොකු විස්තරයක් දීලා තියෙනවා අපිට. ඒක එච්චරම උමනාවක් ඉන්නේ නැති කියලා කියන හිතන. හරි. මේකේ තියෙනවා මේ මාසේ 30 රිලීස් වුණේ මේ අවුරුද්දේ සහ මෙතන තියෙනවා මේ දැනට Confluence එකේ available versions වල සහ මේ vulnerability තියෙන්නේ මොන version වලද කියලා. ඉතින් 1.3.0 ඉඳන් 7.80 වගේ නම් මේක තියෙනවා කියලා තියෙනවා. සහ මෙතන ඊට අදාළ සහ CV එකේ in details මෙතනින් ගන්න පුළුවන් කියලා තියෙනවා. හරි. ඊට අමතරව මම කියන්නම් මෙතනදී remote code execution එකක් කරන්න පුළුවන් මේකෙදී. ඒක තමයි vulnerability එක වෙන්නේ un-authenticated remote code execution කිසිම authenticate එකක් ඕනේ නැහැ අපිට remote code execution එක කරන්න. හරි. මේක අපි පළවෙනි ප්‍රශ්න what is the CVE entry of the exploit කියලා. කියන්නේ මේ CVE කියන එකේ entry එක මොකක්ද කියලා. ඉතින් දන්නවා CVE එකක් entry කරද්දී මුලින්ම year එක සහ ඊට පස්සේ මේකේ පැත්තෙන් යනවා එයාගේ ID එක. මොකද ඉතින් මේකේ මෙතන CVE code එක දීලා තියෙනවා. ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ අහන්නේ. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා deploy the vulnerable. හරි. ඒ කියන්නේ දැන් අපිට තියෙන වැඩේ කම්ප්ලීට් කරගන්න. හරි. මම දැම්ම මැෂින් එක ඔන් කරගන්න නැහැ. මොකද පුළුවන් ඕන ස්ටාර්ට් ඇටැක් බොක්ස් එක දීලා ස්ටාර්ට් මැෂින් දීලා මේක කරගන්න. මම ඒක දැන්ම දෙන්නේ නැහැ. මොකද අපි පස්සේ ඒක කරමු අපිට ඒක පුළුවන්. හරි. ඒගොල්ලෝ කියනවා මෙන්න මෙහෙම කරලා පස්සේ මැෂින් IP එකකින් පුළුවන්ලු ඔයාලට වෙබ් එකට ගිහිල්ලා මෙන්න මේ පෝට් එකෙන් ලොග් වුණාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ තියෙන ඇට්ලසියන් ලගේ ලොගින් ඉන්ටර්ෆේස් එක. හරිද? යූසර් නේම් පාස්වර්ඩ් ගහලා ලොගින් වෙන්න. වෙබ් ඇප් එක කියන්නේ ඒගොල්ලන්ගේ වෙබ් UI එකට ලොග් වෙන්න පුළුවන් විදිහට. හරි. එතකොට එක්ස්ප්ලොයිටේෂන් එක ගැන කතා කරොත් එහෙම මෙතනදී අපිට බලා ගන්න පුළුවන් OGNL එක object graph navigation language කියන එක. හරිද? OGNL. ඉතින් මේ object graph navigation language කියන එකෙන් තමයි මේ Confluence කියන එක බේස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් front end එකේ සහ back end එක ඔයගොල්ලෝ දක්වන ඇති අපි හිතමු Omicron කියලා හිතමුකෝ. එතකොට මේකේ නැත්නම් අපි corona කියලා ගමුකෝ. මේකේ ඔක්කොම දැකලා තියෙන live සමහරක් වෙලට map එකක් පේනවා. හරිද? ඒ වගේම සමහරක් වෙලට graph එහෙම තියෙනවා. ඒ කියන්නේ මේ up to date වැඩ කරනවා. real time වැඩ කරනවා. ඉතින් මේක මේ වැඩ කරන්නේ මේ Java runtime කියන එකේ. හරිද? අමතරව මෙතනදී අපිට examples වගේ දීලා තියෙනවා මේ OGNL කියන එකේ users වගේ. ඉතින් මෙතනදී OGNL examples වගේ array OGN examples වගේ දීලා තියෙනවා මේ input validations ගැන, ඒ වගේම list ගැන, ඔය වගේ ගොඩක් table ගැන දීලා තියෙනවා. හරි. එතකොට මේ Confluence කියන web app එක use කරලා මෙන්න මේ කියන දේවල් කරලා තියෙනවා නම් අර කියපු versions වලට අඩු versions හරි නැත්නම් ඒ versions වල තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක exploit කරන්න පුළුවන් මේකේ attack කරන්න. හරි. එතකොට ඒ කිව්ව විදිහට මේ object graph navigation language එකට මේ Confluence කියන web app එක යොදාගෙන මේක කරලා තියෙනවා නම් අර vulnerability සීන versions use කරලා නම් මේක කරලා තියෙන exploit කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ detection and patching වලට ගියාම මෙතන තියෙනවා
මේ සජෂන් වර්ෂන්ස් වගේ ඒ කියන්නේ කන්ෆ්ලුවන්ස් එක කියන්නේ සාමාන්‍යයෙන් වැඩ කරන්න පුළුවන් මොන වර්ෂන්ස් එකද ප්‍රශ්න නැතුව කියලා තියෙනවා. එතකොට මෙන්න මේ වර්ෂන්ස් එක තියෙනවා නම් මෙන්න මෙහෙම පාවිච්චි කරන්න හොමම තිවිසරක් තියෙනවා. ඊට පස්සේ ඩිටෙක්ෂන්ස් ලොග් ෆයිල්ස් වලට ගියාම මෙතන තියෙනවා සාමාන්‍යයෙන් සෙල්ෆ් ලී අපි මේක කියන්නේ එක්ස්ප්ලොයිට් කරන්න බලනවා නැත්තම් එහෙම නැත්තම් අපිට ඒ කියන්නේ කම්පැනි ඉන්න කෙනෙක්ටම මේක ඩිටෙක්ට් කරගන්න පුළුවන් නම් මෙන්න මේ පාත් එකේ තියෙන කන්ෆ්ලුවන්ස් එකේ තියෙන මෙන්න මේක කියනවා Java runtime execute එකක් කරලා බලන්නලු මෙන්න මේ කියන පාත් එකේදී runtime execution එකක් කරලා බලන්නලු මේ commands වැඩ කරනවද කියලා. එහෙම වැඩ කරනවා නම් ඔයාගේ මේක vulnerable කියලා තමයි මේකේ කියන්නේ. ඊට අමතරව මෙතනදී තව ඩිටෙක්ෂන් යාර කියලා තවත් ඩිටෙක්ෂන්ස් මෙතඩ් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයක් භාවිතා කරලා ඔයාට එක්ස්ප්ලොයිට් එක කරන්න පුළුවන්ද මේක vulnerableද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ යාර කියන එක ගැන ගොඩක් කතා කරන්නේ නැහැ. මොකද මේකේ තියෙනවා රූම් එකක් ඕනනම් ඒකත් කරන්න පුළුවන්. ඒකට මම ඕනනම් ගිහිල්ලා පෙන්නන්නම්. ඩිටෙක්ෂන් යාර කියන එක ඒකේ තියෙන රූම් එකට try hack me එකේම තියෙන රූම් එක ඒකත් ඔන්න කම්ප්ලීට් කරන්න පුළුවන්. මම ඒක ගැන ලොකු විස්තරයක් කරන්න යන්නේ නැහැ. නිකන් ගිහිල්ලා බලන්න රූම් එක තියෙන මේකේ තියෙන්නේ අර මේ එක්ස්ප්ලොයිට් එක වගේම මේ යාර තියෙනවා නම් කියන්නේ යාර කියන එක යූස් කරලා තියෙනවා නම් ඒකේ තියෙන එකකින් කොහොමද අපි එක්ස්ප්ලොයිට් කරන්නේ ඒක කොහොමද එක්ස්ප්ලොයිට් කරන්නේ කියන එක තමයි ඩෙමොන්ස්ට්‍රේට් කරලා මෙතනදී පෙන්නන්නේ. හරි එතනින් එහාට අපි ඊට පස්සේ තියෙන අපිට එක්ස්ප්ලොයිට් එක කරන්න සහ එක්ස්ප්ලොයිට් එක වෙන්නේ මොන විදිහටද සහ පේලෝඩ්ස් කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න. අපි එක්ස්ප්ලොයිටේෂන් එකට යමු. හරි මෙතන exploitation එකට ගියහම මෙතන තියෙනවා we can abuse the effect of the OGNL can be modified. We can create a payload to text and check for the exploit කියලා. අපිට පුළුවන් මේ object graph navigation language එකට modify කරලා තියෙන එකට අපිට පුළුවන් ඕනනම් මෙතනදී අර Java runtime execute එක භාවිතා කරලා payload එකක් නිර්මාණය කරලා ඒකෙන් execute කරලා බලන්න මේක වැඩ කරනවද කියලා. ඊට අමතරව HTTP get request එකක් මගිනුත් අපිට පුළුවන් මේක vulnerable ද නැද්ද කියලා බලා ගන්න. එතනදී මේ X Confluence request time කියන එක header එකක් විදිහට මෙතන use වෙලා තියෙනවා නම් අපිට ඒකෙන් බලා ගන්න පුළුවන් මේ Confluence කියන web app එක මේකට යොදාගෙන තියෙනවද නැද්ද කියලා. ඉතින් මෙතනදී බලනවා මෙයාගේ call එකකින් මෙයා target IP එක දීලා මෙයා Java runtime execution එකක් කරලා බලනවා. ඒ කියන්නේ HTTP get request එකක් වගේ. එතකොට මෙතනදී අපිට පේනවා එහෙම header එකක් තියෙනවා. ඊට අමතරව මෙතනදී port 80 90 කියන port එකෙන් තමයි මේක run වෙන්නේ. target type එක සහ port 80 90 කියන port දෙක. ඊට අමතරව ඔයා කියනවා මේක දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා මේ මොකක් හරි payload එකක් නැත්නම් file path එකක් තියෙනවා නම් මේක URL විදිහට encode කරලා තමයි අපි පාවිච්චි කරන්න ඕන. ඉතින් ඒකට මේගොල්ලෝ site එකක් recommend කරලා තියෙනවා. සාමාන්‍ය site එකක් දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට කියලා තියෙනවා payload එකක් අපි encode කරද්දී ඒකේ අගට ඩොලර් සයින් එකත් එක්ක 2F කියලා තියෙනවා නම් ඒක සලකන්න එපා කියලා අපි හිතුව දැන් මේක මම එන්කෝඩ් කරලා කිව්වට බාට පුළුවන් මෙතනදී එහෙම 2F කියලා මෙතනදී ඉවර වෙනවා. ඉතින් අපිට පුළුවන් ඒ ටික අයින් කරලා දාලා / එකකින් මේක ඉවර කරන්න. මොකද නැත්නම් ඒක payload එකට බලපාන හින්දා තමයි එහෙම කියන්නේ. හරි. මේ වල දීලා තියෙන site එකකින් මම අර Java runtime execution එක encode කරලා පස්සේ තියෙන code එක තමයි මේ දෙක. හරි. ඊට පස්සේ අපි යමු හරි ඊට පස්සේ කියනවා මෙතන creating the temporary file of the service to prove vulnerability එක prove කරන්න අපිට කියනවා files වගේක් හදන්නලු. ඉතින් එහෙම files හදලා ඉදියොත් එහෙම ගොඩාක් වැඩි වෙනවනේ හින්දා මම ඒක හදන්නේ. හරි ඊට පස්සේ තියෙනවා මේකේ POC script එක. ඒ කියන්නේ Python වලින් හදලා තියෙන script එක. ඉතින් ගන්න මේ script එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක Python script එකක්. මේ script එක පාවිච්චි කරලා පුළුවන් අපිට
මේ එක්ස්ප්ලොයිට් එක කරගන්න. ඉතින් මේකේ මේ Python ස්ක්‍රිප්ට් එක ලියලා තියෙන්නේ සැමි යොන්සේ කියන එකනා තමයි මේ POX ස්ක්‍රිප්ට් එක ලියලා තියෙන්නේ. ඉතින් මේක GitHub එකේ තියෙන repository එකක්. අපිට පුළුවන් GitHub එකට ගිහිල්ලා අපිට link එකක් provide කරලා තියෙනවා. ඒ GitHub repository එකට ගිහිල්ලා මේක අපිට clone කරගන්න පුළුවන් කමක් තියෙනවා. එක්ක අපේ machine එකට නැත්නම් අපේ මෙතන තියෙන attack box එකට. එහෙමත් නැත්නම් අපිට මේ room එකේම already මේකේ රූම්ස් එකට ගියාම අපිට CVE කියන කෝඩ් එකත් එක්ක මේකේ පාත් එක කෙලින්ම දීලා තියෙනවා. අට වුණත් උකට මෙතන මේ repository එක ක්ලෝන් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ ෆයිල් පාත් එකට ගියාම ඔයාට මේ ස්ක්‍රිප්ට් එක කෙලින්ම රන් කරගන්න පුළුවන්. හරි. මෙතන තියෙනවා යාගේ රික්වෙස්ට් එක සහ ඊට පස්සේ මෙතන රන් කරන විදිය මෙතන තියෙනවා. හරි. මම දැන් එහෙනම් අපේ ඇටැක් බොක්ස් එකට යන්න. හරි. මේ දින අපේ ඇටැක් බොක්ස් එක. ඉතින් මම මෙතනදී IP එක දීලා port 8090 එකෙන් මේගොල්ලන් කියන අර ඉන්ටර්ෆේස් එක දෙන්නට ආවා. මම ඒ IP එක සහ port එක දුන්නාම මෙන්න මේ අර කලින් අපි දැක්ක ඉන්ටර්ෆේස් එක අපිට ආවා. ඊට පස්සේ මම ගන්න ටර්මිනල් එක. ටර්මිනල් එක අරන් මම මෙතනදී දැන් ක්ලෝන් කරගන්න යන්නේ නැහැ. ක්ලෝන් කරගන්න නැතුව මම අර ෆයිල් පාත් කරන ඉතින් cd rooms කියලා ගිහුවාම change directory එක rooms කියන එකේ අපේ directory එක තියෙනවා. ඊට පස්සේ මට හරි මම ඊට පස්සේ යන්න අපේ CVE කියන කෝඩ් එකට ඉතින් ඒකේ තිබ්බේ change directory කියලා ගහලා ඒ CVE එකේ entry එක නෝදිලා. හරි. ඉතින් මෙන්න මෙතනදී තමයි දැන් අපි දැන් සාමාන්‍යයෙන් ක්ලෝන් කරගත්තට පස්සේ දින repository එක වගේ තමයි දැන් මෙතන මම ක්ලෝන් කරගන්න නැතුව දීලා තියෙන path එකටම ගියා. ඉතින් ඔයගොල්ලෝ ක්ලෝන් කරගත්තොත් ඔයාලට මේ CVE එකේ තියෙන .py කියන extension එකත් සහ requirements.txt කියන file එකක් මෙතන එනවා. ඉතින් ඔයා මේක පළවෙනි පාට run කරනවා නම් ඔයාලට මුලින්ම requirement.txt කියන එක install කරගන්න ඕනේ. මේකේ තියෙන්නේ packages වගේ දෙයක්, සමහරක් modules එහෙමත් තියෙනවා. එහෙම. ඉතින් requirement.txt file එක කොහොමද install කරගන්න කියලා ඉතින් දැනටමත් දන්නවා ඇති දන්නවා. මොකද කරන් දින කියලා pip install එකත් එක්ක තියෙන දේවල් තියෙනවා. ඒක ගැන මම කතා කරන්නේ නැහැ. ඒක ඉතින් සාමාන්‍යයෙන් දන්නවනේ ගොඩක් කට්ටිය Termux පාවිච්චි කරලා ඇති, Linux පාවිච්චි කරලා ඇති. requirement.txt එක. හරි. ඊට පස්සේ මම මෙතන දැන් ඔයාලට simple command එකක් ගහලා පෙන්නන්නම්. අර Python script එකත් එක්ක මම id කියන command එක ගෙහුවා. එතකොට uid එකත් එක්ක user මෙතන දැන් පෙන්නනවා. ඉතින් ඔයාගේ ප්‍රශ්නයකුත් අහලා තිබ්බා. මේකදී අපි පළවෙනි සැරේ user කවුද කියලා බලුවාම කවුද user කියලා. ඉතින් Confluence කියලා තමයි user අපිට දීලා තියෙන්නේ. ඒ හින්දා ඔන්න Confluence කියලා මම මගේ THM එකේ දැම්මා. ඊට පස්සේ අපිට කරන්න තියෙනවා ෆ්ලැග් එක ගන්න. ඉතින් ෆ්ලැග් එක ගන්න මම මෙතනදී මගේ path එක සහ cat command එක දෙනවා අපිට ෆ්ලැග් එකේ තියෙන දේවල් බලන්න මේ txt file එකේ තියෙන දේවල්. ඉතින් මෙතනදී අර cat space කියලා වැදින හින්දා මෙතනදී quotations mark ඇතුලේ තමයි මේක දාන්නේ. තනි command එකක් විදියට මේක එන්න ඕනි හින්දා. ඉතින් ඔයාලා මෙතන ෆ්ලැග් එක තියෙනවා. මම copy කරගන්නම් මෙහෙම. copy කරගෙන මම මගේ THM එක මුලින්ම complete කරගෙන ඉන්න room එක. හරි. ඉතින් එන්න මෙතනදී වෙන්නේ දැන් අපිට පුළුවන් අර මම දැන් මෙතනදී මම Python script එක ඔයගලන්ට පෙන්නන්න යන්නේ නැහැ. මේක කොහොමද හදලා තින්නේ කියලා ඔයාලට කැමති නම් පුළුවන් GitHub එකට ගිහිල්ලා මේ repository එක download කරගන්න. නැත්නම් එහෙම පාඩ මේ දුන්නට පස්සේ ෆයිල් පාත් එක දීලා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේ py ෆයිල් එක විතරක් ඕන බලන්න කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් මෙතන ඇත්තටම තියෙන්නේ අර Java runtime execution එකත් එක්ක ඒකට ID එක නැත්නම් අපි කියනවා ID එකක් use කරලා command එකක් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදලා තියෙන එක විතරයි. ඊට අමතරව වෙන කිසි දෙයක් නැහැ. ඊට පස්සේ ලස්සන කරන්න කීකව හදලා තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. ඉතින් මම මෙතනදී තව command එකක් use කරා ls කියන command එක නිකන් path එකේ. ඉතින් එතකොට පෙන්වනවා එතන root එක bin එක ඒ වගේ file path ගොඩාක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට පුළුවන් මෙතනදී etc එකේ තියෙන passwords බලන්න කැමති එකක් පුළුවන්. සාමාන්‍යයෙන් අපි මෙතනදී cmd එක අපි සාමාන්‍යයෙන්
කාලි මැෂින් එකක ඩීටේල්ස් බලනවා වගේ අපිට මේකේ පුළුවන් ඒ සර්වර් එකේ දුවන සිස්ටම් එකේ ඔක්කොම ඩීටේල්ස් ගන්න. හරි. ඉතින් රූම් එක නම් කම්ප්ලීට් කරලා ඉවරයි. ඉතින් වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. ගොඩක් දුරට අපි දැන් කතා කරන තියෙන ගොඩක් දේවල්. ඉතින් මේකෙදි තව තියෙන මේක විතරක් නෙමෙයි දැන් සයිට්ස් තියෙනවා දුවන්න පුළුවන් ඒකේ පිළිම රිසර්ච් එකක් කරලා හොයන්න මේකේ සයිට්ස් කොහොමද වැඩ කරන්නේ ඒ කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එක මම හිතනවා වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අලුත් වීඩියෝ ලෙසන් එකකින් සෙට් වෙනකන් සියලු දෙනාට ජය වේවා. Happy hacking.